අනිවාරයෙන් ඉතින් දැන් වැඩි කරන්න වෙනවනේ වැඩි කරන්න වෙනවා කියන දැන් මේ ඇග්‍රීමන්ට් ගහපු ඒවට නම් ඉතින් කරන්න දෙයක් නැහැ. ඒ වගේම ඉදිරියේදී දැන් මේ අලුතෙන් පටන් ගන්න ව්‍යාපෘති ඇති වෙනවා නම් ඒ ව්‍යාපෘති වලට දැන් අපි කලින් දීපු මේ රේට් නෙමෙයි ඊට වඩා වැඩි කරලා තමයි වැඩි රේට් වලට තමයි ඒවා බාර ගන්න වෙන්නේ. එහෙම නැතුව ඉතින් ඇත්තටම මේ අපි මේ අපේ අතින් ගෙවල් මේ හදලා දෙන්න බෑ අනිත් මිනිස්සුන්ට. විශේෂයෙන් වැඩ කරන සේවකයෝ ඉන්නවා. සේවකයෝන්ගෙත් පඩි වැඩි කරන වෙලා තියෙනවා. මොකද දැන් 10% කියන එක අපි දැන් රාජ්‍ය විදිහට 10%ක් එක බද්දක් ගැහුවා නම් අපි 3-4 පාරක් මෙන්න මේ 10%ේ බද්දට අහු වෙලා තියෙනවා. එක භාණ්ඩයක් එතනින් කඩේට එන තැනට 10% වදිනවා. ඒ කඩේ ඉඳලා මේ අතරමැදි එනවා නම් ඒ අතරමැදියාගේ ඉඳලා ඒ වගේ 10% කියන එක 3-4 පාරක්ම අපිට ගෙවන්න සිද්ධ වෙන අවස්ථාවල් එනවා. මොකද විශේෂයෙන් කොන්ක්‍රීට් ගත්තොත් ගොඩක් මේ පොඩි කොන්ත්‍රාත් සමාගම් තියෙනවා. ඉතින් ඒ කොන්ත්‍රාත් සමාගම් වලට මේ වැට් ක්ලේම් කරන්න බෑ. ඒගොල්ලෝ අනිවාර්යයෙන් මේ රෙඩිමික්ස් වගේ ගන්නවා නම් මේ වැට් ගෙවල තමයි ගන්න වෙන්නේ. ඒක 3-4 පාරකටම අපි අහු වෙලා තියෙනවා. ඒක කනගාටුවට කරුණ. Talk with Pawanta Prasad. ඔබ සොයන channel එක.